පස් කැපුම් බලපත්‍රයක් ලබා ගැනීම. පස් කැපුම් හා පස් ප්‍රවාහන බලපත්‍රයක් ලබා ගැනීමට කාර්යාලය වෙත භාර දීමට අවශ්‍ය ලේඛන. නියමිත පරිදි සම්පූර්ණ කරන ලද අයදුම්පත. පස් කැපීමට හේතුව සඳහන් වූ ඉල්ලීම් ලිපිය. පස් කැපුම් සිදු කරන ඉඩමේ ඔප්පු පිටපත. ඉඩමේ අයිතිය ඉල්ලුම්කරුට නොමැති විට වගකීම භාර ගැනීමේ දිවුරුම් ප්‍රකාශය. පස් කැපුම් කරන ඉඩමෙහි වෙනත් හවුල්කරුවන් සිටී නම් ඔවුන්ගේ කැමැත්ත ප්‍රකාශිත ලිපිය. පස් ප්‍රවාහනය කරන පාර්ශ්වය ඒ සඳහා හේතු සහ කැමැත්ත ප්‍රකාශ කර ඉල්ලීම් ලිපිය. පස් ප්‍රවාහනය කරන ඉඩමේ ඔප්පු පිටපත. පස් කැපුම් කරන ස්ථානයට සහ පස් ප්‍රවාහනය කරන ස්ථානයට ප්‍රවේශ මාර්ගය පැහැදිලිව දැක්වෙන සිතියමක්. අප කාර්යාලය විසින් මෙම ලේඛන කාර්යාලය වෙත භාර දීමෙන් අනතුරුව ලේඛන පරීක්ෂා කර බලා අදාළ ඉඩම් සම්බන්ධව ක්ෂේත්‍ර පරීක්ෂණයක් සිදු කර බලපත්‍රය නිකුත් කිරීම සිදු කරනු ලබයි.